තෙරුවන් සරණයි. අද අපි සාකච්ඡා කරන්නේ 11 ශ්‍රේණියට අදාළව අලුත් මාතෘකාවක් නිමල දහම රැකුණු අය. මේ පාඩමේදී අපි බලාපොරොත්තු වෙනවා දවදරුවන්ගෙන් බෞද්ධ ථේරවාදී සංගායනා අධ්‍යයනය කිරීම, බුදුසසුන රැකගැනීම සඳහා සංගායනා ඉවහල් වූ බව පිළිගැනීම, පළමු දෙවන තෙවන සහ මාතලේ අලු විහාර සංගායනාවල වැදගත් කරුණු හඳුනා ගැනීම, ගැටළු සහගත අවස්ථා සාකච්ඡා මගින් විසඳා ගැනීම, බුදුදහමේ චිරස්ථිතිය උදෙසා ඔබේ වගකීමක් වශයෙන් සලකා කටයුතු කිරීම. මෙහිදී ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේ සිද්ධාර්ථ කුමාරයාව ගිහිගේ වසර ගණනාවක් වාසය කරලා එහිදී රම්‍ය සුරම්‍ය සුබ කියන පාරිසරික වෙනස් වීම් වලට අදාළව ජීවිතයේ නොඑක ආකාරයෙන් වින්දනයන් සතුට ලබලා ඒ ජීවිතය පිළිබඳව සසරේ දුක පිළිබඳව සතර පෙර නිමිති අවබෝධ කොට ගනිමින් ගෘහ ජීවිතයෙන් අවුරුදු 29ක් පිරෙන විට ඉන් ආත්මදී මහා විනිශ්ක්‍රමණය කොට වසර 6ක් දුෂ්කර ක්‍රියා කිරීමෙන් අනතුරුව 35 වෙනි වේදී බුද්ධත්වයට පත්වන බුදුරජාණන් වහන්සේ වසර 80ක් වන විට පිරිනිවන් පානවා. 35 වෙනි වයේ සිට 45 වසරක් එහෙම නැත්නම් 80 වෙනි විය දක්වා වූ කාල සීමාව තුළ උන්වහන්සේට නොඑක ආකාරයෙන් ධර්මයේ දේශනා කිරීමේදී ගැටළු අභියෝග මෙන්ම සමාජයත් සමග කටයුතු කිරීමේදී නොයෙකුත් ආකාරයේ අවස්ථාවන්ට මුහුණ පාන්න උන්වහන්සේට සිදු වුණා. ඒ අනුව උන්වහන්සේ විසින් දේශනා කරන ධර්මයේ අනාගත පැවැත්ම පිළිබඳව බුදුරජාණන් වහන්සේ ජීවමාන වැඩ සිටි කාලේ ඉඳලම යම් ආකාරයේ ගැටලු ඇති වුණා. නමුත් ඒ ඇති වුණු හැම ගැටලුවක්ම උන්වහන්සේගේ ධර්මයේ තිබෙන ඉගැන්වීමට අනුගත වෙමින් සාකච්ඡා මගින් සුවඳව අවවාද මගින් එසියල්ල සඳහා විසඳුම් සපයා ගැනීමට උන්වහන්සේට හැකියාව ඇති වුණා. විටින් විට ආනන්ද හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේගෙන් විමසනවා මේ ශාසනය තුල විනය පැනවීම, මේ ශාසනය ඔබ වහන්සේගේ ඇවෑමෙන් මෙහි උරුමකාරය, බාරකරුවා, ගුරුවරයා, නායකයා කවුද? මේ ආදී අවස්ථාවන් රසකදී විමසීම් කළත් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා ආනන්ද විනය පැනවීමට සුදුසු කාලය මම දන්නවා. ඒ වගේම තමයි මේ ධර්මයේ මාගේ ඇවෑමෙන් මේ ශාසනයේ නායකයා කවුද කියලා මම දන්නවා. මෙලෙස උන්වහන්සේ සුදුසු අවස්ථාවේදී ආනන්ද හාමුදුරුවන්ගේ පැනයට පිළිතුරක් ලබා දෙනවා. ආනන්දය, මා විසින් යම් ධර්මයක් දේශනා කරන ලද නම්, විනයක් පනවන ලද නම්, ඒ ධර්මය හා විනය මාගේ ඇවෑමෙන් ශාස්ත්‍රෝරයා වන්නේ යයි උන්වහන්සේ පරිනිර්වාණ සූත්‍රයේදී පැහැදිලි කරනවා. ඒ වගේම විවිධාකාරෝ බාහිර අභ්‍යන්තර බලපෑම් නිසා ත්‍රිපිටකය එහෙම නැත්නම් බුදුරජාණන් වහන්සේගේ දේශනයන් කාලින් කලට විවිධ අනතුරු වලට ලක්වීමේ සේයාවන් උන්වහන්සේගේ පරිනිර්වාණය සමග භික්ෂු ශාසනය තුළින්ම නිර්මාණය වෙන්න පටන් ගත්තා. ඒ වගේ ප්‍රතිඵලයක් විදිහට ධර්මදර විනයදර භික්ෂුන් වහන්සේලා වගකීමක් සහිතව ඒ ධර්මයේ සුරක්ෂිත බව වෙනුවෙන් කටයුතු කරන්නට, ඒ ධර්මයේ ආරක්ෂා කොටගෙන පවත්වාගෙන යාමට අවශ්‍ය කටයුතු පිළියෙල කරන්නට උන්වහන්සේලා පෙරමුණ ගත්තා. මූලිකත්වයේ ගත්තා. ඒ අනුව සමාජයක් වශයෙන් ඕනෑම ගැටුමක්, ඕනෑම ප්‍රශ්නයක්
ඕනෑම අවස්ථාවක සාමූහිකව වැඩ කරනකොට අපට සාමූහිකත්වය කියන එක අවශ්‍ය වෙනවා. නිසා බුදුරජාණන් වහන්සේ සාකච්ඡාමය වශයෙන් කරුණු කාරණාවන්ට විසඳුම් සපයා ගැනීම, පිළිතුරු සපයා දීම උන්වහන්සේගේ සිරිතක්ව පැවතුණා. ඒ අනුව වික්ෂුන් වහන්සේලා ගමන් කරමින් ධර්මයේ චිර පැවැත්ම වෙනුවෙන් විනයෝ නාම ශාසනස් ආයෝ කියන උන්වහන්සේගේ ඒ උපදේශයන්ට අනුගත වෙමින් ධර්මයේ නිර්වද්‍ය බව මෙන්ම සුරක්ෂිතතාවය තහවුරු කර ගැනීම සඳහා උන්වහන්සේලා වගකීම් අවබෝධ කොටගෙන කටයුතු කළා. ඒ අනුව ධර්ම සංගායනාවෙන් අදහස් කරන්නේ ධර්මදර විනයදර මහා තෙරුන් වහන්සේලා රැස්ව ශාසන අභිවෘද්ධිය අපේක්ෂාවෙන් බුද්ධ වචනය රාශී කොට සජ්ජායනා කිරීම. ඒ සජ්ජායනා කිරීමේ අරමුණක් තිබුණා. ඒ අරමුණ තමයි ධර්ම විනය පිරිසුදු බව ආරක්ෂා කිරීමට ක්‍රියා කිරීම. ඒ වගේම එලෙස කලින් කලට ආපු අභියෝග ජය ගැනීම සඳහා උන්වහන්සේලා සංගායනාවන් කිහිපයක්ම පවත්වන්නට යෙදලා තිබෙනවා. ඒ සංගායනා අතර තේරවාදී සංගායනාවන් 4ක් අපට මූලික සංගායනාවන් වශයෙන් හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම තවත් එක් සංගායනාවක් කනිෂ්ක රජතුමාගේ රාජ්‍ය කාලය තුල මහායාන එහෙම නැත්නම් සංස්කෘත භාෂාව මූලික කොටගෙන සිද්ධ වූ බව ඉතිහාසයේ සඳහන් වෙනවා. කෙසේ වෙතත් අපි මේ පාඩමේදී මේ තේරවාදී සංගායනාවන් 4 පිළිබඳව ලුහුඩු එහෙම නැත්නම් කෙටි අධ්‍යයනයක් මේ පාඩමේදී සලකා බලනවා. මුලින්ම අපි පළමු ධර්ම සංගායනාවට අවතීර්ණ වීමේදී ඔබට මේ chart එක තුලින් පැහැදිලි වෙනවා. පළමු සංගායනාව පවත්වන්නේ බුද්ධ පරිනිර්වාණයෙන් මාස 3කට පසු. මේ පැවැත්වීම සඳහා හේතුව තමයි බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ ඉඳ පිරිනුවන් මංචකේ සිටින අවස්ථාවේදී සුභද්‍ර නිමිති භික්ෂුවක් කළ අභද්‍ර ප්‍රකාශය. ඔහු කියනවා දැන් අපට අඳන්න වැළපී ඉන්න අවශ්‍යතාවයක් නැහැ. ඔබ යමක් කැමතිද අකමැතිද ඒ ඔබට කළ හැකි. අපි මේ මහා ශ්‍රමණයාගෙන් මිදුණු වෙමු. මෙන්න මේ ආදී වශයෙන් විවිධ ප්‍රකාශ නිකුත් කරනවා. නමුත් මේ මොහොතේ සිටම වගකීම් සහිත භික්ෂු පරපුරක් වශයෙන් ඊට පිළිතුරු ලබා දීමට සහ ධර්මයේ සුරක්ෂිත පැවැත්ම වෙනුවෙන් මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ මූලිකත්වයේගෙන අජාසත් රජතුමාගේ දායකත්වයෙන් රජගහනුවර විහාර පර්වත පාමුල සත්පාරණී ගුහාද්වාරය අභියස ආනන්ද උපාලි තෙරුන් වහන්සේලාගේ මූලිකත්වයෙන් නැත්නම් සහායයෙන් මාස 7ක් පුරාවට 500ක් රහතන් වහන්සේලා සහභාගී කොටගෙන සංගායනාවක් පවත්වනවා. මේ සංගායනාව පංචසතික සංගීතී වශයෙන් නම් කරනවා. ඒ වගේම පළමු සංගායනාව පවත්වලා ධර්මයේ සුරක්ෂිතතාවය ඇති කරලා තවදුරටත් කල් යාමේදී වසර 100ක් පසු තැන නැවත වතාවක් ධර්මයේ තුල යම් ආකාරයේ දුක්ශීල ඒ වගේම පිරිහුණු ඒ වගේම විකෘතිතා ඇති කරන පිරිස් නිර්මාණය වෙනවා. ඒ අනුව වජ්ජපුත්‍රක විසුන්ගේ දස අකප වස්තු කැපයයි සලකා කටයුතු කිරීම හේතු කොටගෙන සබකාමී මහරහතන් වහන්සේගේ මූලිකත්වයෙන් කාලාසෝක රජතුමාගේ රාජ්‍ය දායකත්වයේ ඇතිව විශාලා මහනුවර වාලුකාරාමේදී රේවත සබ්බකාමී යස සහල කුජ්ජ සෝභිත වාසභාවි සුමන සමවාසී සම්බූත තෙරුන් වහන්සේලා එකතු වෙලා සහයෝගය ඇතිව මාස 8ක් පුරාවට වික්ෂුන් වහන්සේලා රහතන් වහන්සේලා 709 සහයෝගයේ තොය ඇතිව සතසතිකා සංගීතය පවත්වනවා. මේ සංගීතය පවත්වලා තවදුරටත් කාලගත වීමේදී වසර 236ක් ගත වන විට නැවත වතාවක්
ශාසනය නොයෙක් ආකාරයෙන් පිරිහීමට ලක් වෙනවා. විවිධ පිරිස විවිධ ලාභ ප්‍රයෝජන පදනම් කොටගෙන ශාසනයට ඇතුල් වීමත් සමග ධර්මයේ විකෘති කොට ඔහුගේ අභිමතය පරිදි දේශනා කරන්නට හේතු වෙනවා. ඒ සඳහා පිළිවීමක් වශයෙන් ලාභ අපේක්ෂාවෙන් දුසිල් භික්ෂූන් සසුන්ගත වීම වළක්වාලමින් ධර්මයේ පාරිශුද්ධත්වය ඇති කිරීමට මොග්ගලීපුත්තිස්ස මහරහතන් වහන්සේගේ මූලිකත්වය මෙන්ම ධර්මාශෝක රජතුමාගේ රාජ්‍යදායකත්වය ඇතිව පැලවුණුවර අශෝකාරාමේදී මහින්ද මහරක්කිත මහදේවතුරුන් වහන්සේලාගේ සහයෝගය ඇතිව මාස 9ක් පුරාවට රහතන් වහන්සේලා දහසකගේ සහභාගීත්වයෙන් සහස්සිකා සංගීතී නමින් තෙවන ධර්ම සංගායනාව තේරවාදී සංගායනාවක් විදිහට පවත්වනවා. සංගායනාවේදී ධර්මයේ සූත්‍ර විනය අභිධර්ම වශයෙන් ත්‍රිවිධාකාරව කොටස් වන ධර්මය යම් කාල සීමාවක් අඛණ්ඩව පවත්වාගෙන යමින් ඒ කේන්ද්‍ර ස්ථානයේ බවට ශ්‍රී ලංකාව පත්වනවා. ඒ පත්වීමේ ප්‍රතිඵලයක් විදිහට ලංකාවේ ධර්මයේ නොයෙක් ආකාරයෙන් පෝෂණය වෙනවා. නමුත් අනපේක්ෂිතව බලංගම්බා රාජ්‍ය සමයේදී මෙරට ඇති වූ යම් ආකාරයේ සාගතයක් ඔබ දන්නවා බෙනීතිය සාගත හේතු කොටගෙන නොයෙක් ආකාරයේ වියෝල් වලට ගැටලු වලට භික්ෂුන් වහන්සේලා මුහුණ පානවා. අවසානයේ ධර්මයේ පැවැත්ම පිළිබඳ අවිනිශ්චිතතාවයක් ඇති වෙනවා. ඒ අනුව ථේරවාදී ධර්මයේ රැක ගැනීම නිසා එතෙක් මුඛ පරම්පරාගතව භානක පාරම්පරිකව රැගෙන ආ ධර්මය ත්‍රිපිටකගත කිරීම සඳහා ඒ කටුක අවස්ථාවේදී උන්වහන්සේලා කටයුතු කරනවා. ඒ සඳහා තෝදන්න බවට පත් වුණේ ක්‍රිස්තු පූර්ව පළවෙනි සියවසේ ත්‍රිපිටක මහා තෙරුන් වහන්සේලා ආ ධර්මයේ විනාශ වීමේ අවදාන වළක්වා ගැනීම වෙනුවෙන් ප්‍රාදේශීය නායකත්වයක් ඇතිව මාතලේ අලු විහාරයේදී 500ක් ගේ සහභාගීත්වයෙන් මේ ධර්මයේ පුස්තක වල රචනා කරනවා. මේකට පුස්තකාරූඪ සංගීතය බවට පත් වෙනවා. මේ කොටස මේකේ වැටදීමක් තියෙන්නේ. එතකොට මේ සංගීතය මේකට මේක අදාළ නැහැ. සබ්බකාම මහරහතන් වහන්සේ කියන එක වළගම්බා රාජ්‍ය සමයේ තමයි මේ මාතලේ අලු විහාරයේදී මේ සංගායනාව සිද්ධ වෙන්නේ. ඒත් එක්කම අපි මේ ධර්ම සංගායනාවන්ගේ ප්‍රතිඵල යම් ආකාරයෙන් සාකච්ඡා කළොත් අපි මුලින් කතා කළා මේ මුල් සංගායනාව නැත්නම් ප්‍රථම සංගීතය සඳහා හේතු වුණු කාරණේ. ඊට අමතරව ධර්මය හා විනය කියන එක විසිරීලා තිබුණ එක තැන්වල එය අසංවිධාත්මක ප්‍රවෘත්තිම නිසා ඒ විධිමත් අයුරින් පවත්වාගෙන යාමට පුළුවන්කමක් ඇති වුණා. ඒ වගේම තමයි ධර්මය නිකාය වශයෙන් කොටස් 5කට බෙදුණා. ඒ තමයි දීඝ නිකාය, මජ්ක්‍ධිම නිකාය, අංගුත්තර නිකාය, සංයුත්ත නිකාය, කුද්දක නිකාය කියලා. ඒ වගේම තමයි මේ පළමු සංගීතයේ ප්‍රතිඵලයක් විදිහට මේ නිකා පහ පවත්වාගෙන යාම සඳහා බානක පරපුරක් නම් කළා. ඒ තමයි දීඝ නිකාය ආනන්ද තෙරුන් ප්‍රධාන ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාවට, සරියුත් තෙරුන්ගේ ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාවට මජ්ක්‍ධිම නිකායත්, අංගුත්තර නිකාය අනුරුද්ධ තෙරුන් ප්‍රධාන ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාවට, සංයුත්ත නිකාය මහා කාශ්‍යප තෙරුන් ප්‍රධාන ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාවට, ඒ වගේම සමස්තයක් වශයෙන් කුද්දක නිකාය අඩංගු ධර්මයේ සියලුම භික්ෂුන් වහන්සේලා කටපාඩම් කරගෙන ආයතනවලට ඒදී නිර්දේශ වුණා. ඒත් එක්කම නිකාය කියන එක පිළිබඳව මෙතනදී යම් අදහසක් තියෙනවා. ඔබ ඒ පිළිබඳව කියව ගන්න පුළුවන්. විනය කියන කාරණයට අපි ගියොත් විනය 5 ආකාරයකින් අපට හඳුනා ගන්න පුළුවන්. ග්‍රන්ථ 5ක් තුල පරාජිකා පාළි, පාංචිත්‍ය පාළි, චුල්ලවග්ග පාළි, මහා වග්ග පාළි, පරිවාර පාළි. ඒ වගේම පරාජිකා පාළි, පාංචිත්‍ය පාළි කියන මේ ග්‍රන්ථ දෙක තුල අඩංගු වන උපසපන් භික්ෂුන් වහන්සේලාට අදාළ ශික්ෂා සහ ප්‍රඥප්ති. ඒ වගේම තමයි චුල්ලවග්ග පාළි සහ මහා වග්ග පාළි කියන ග්‍රන්ථ දෙකේ අඩංගු වෙන්නේ සංඝ සමාජයේ පැවැත්මට උපසමත් භික්ෂුන් වහන්සේලාගේ පෞද්ගලික සාමූහික යන දෙයන්සටම අදාළ වගකීම් සමුදායක්. ඒ වගේම තමයි පරිවාර පාළි. මේක පරිවාර 16කින් යුත් පරිවාර පාළිය
මහා වග්ගපාළිය ඇතුළත් කරුණු සාරාංශ කොට දැක්වීමක් අපට දකින්න ලැබෙනවා. ඒත් එක්කම බානක පරපුරක් වශයෙන් විනය පිටකය උපාලි තෙරුන් ප්‍රධාන ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාවට කටපාඩමින් නැගෙනීමේ අවකාශය සලස්වා දුන්නා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ ජීවමානව සිටි සමයේදී උන්වහන්සේ දේශනා කළා මාගේ ඇවෑමෙන් භික්ෂුන්ගේ එකඟතාවයේ මත කුඩා ශික්ෂාපද වෙනස් කරගත හැකි බව. නමුත් බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පා නොබෝ දිනක් ගත නොවුණු හේයින් තාමත් කෙටි කාලයක් වන හේයින් එලෙස ශික්ෂාපද වෙනස් කිරීමට යාම මත මහජනයාගේ අගෞරවයට පාත්‍ර වීමයි සලකා ප්‍රථම ධර්ම සංගායනාවේදී කිසිදු ශික්ෂාපදයක් වෙනස් නොකොට බුදුරජාණන් වහන්සේ යම් ආකාරයකින් විනය ශික්ෂාවක් පැනවුවද ඒ ආකාරයෙන් ඒවා පිළිඅගෙන කටයුතු කරන බවට උන්වහන්සේලා ඒකමිතිකව තීරණය කළා. මෙලෙස ධර්මයේ චිරස්ථිතිය වෙනුවෙන් පළමු ධර්ම සංගායනාවේදී කටයුතු කළා. ඒත් එක්කම දෙවන ධර්ම සංගායනාවේදී කුඩා ශික්ෂාපද සම්මතිය අභිවා යමින් වජ්ජපුත්තික භික්ෂූන් සම්මත කොටගත් සැකපු වස්තුව ආජීනක හා පාවේයක යන දෙපාර්ශ්වයටම අයත් භික්ෂූන්ගේ සමාන්ත කමිටුවක් විසින් සලකා බලා අවසානයේදී විනය විරෝධී බවට තීරණය කළා. ඒත් එක්කම තත්කාලීනව සසුනේ විසූ වගකිව යුතු මහරහතන් වහන්සේලා ප්‍රධාන ථේරවාදී විශ්වුන් විනය සසුනේ අවශ්‍ය වේ යන පිළිගැනීම මත දස වස්තුව අකපුව ප්‍රකාශයට පත් කළා. ඒ විතරක් නෙවෙයි. අකප දස වස්තුව පිළිගත් දුර්මතධාරී වජ්ජපුත්‍ර භික්ෂුන් දසදහසක් සසුනින් ඉවත් කිරීමට කටයුතු කළා. නිර්මල ධර්මයේ විනයගරුක භික්ෂු පරපුරක් ථේරවාදී වශයෙන් වෙනම සම්ප්‍රදායක් ලෙස සංවිධානය වුණා. ඒ වගේම මේ නිරපුව අය වෙනත් මහා සාංඝික වශයෙන් නිකායන් පිටුවාගෙන ශාසනයේ යන ආකාරයේ බෙදීමක් දෙවන ධර්ම සංගායනාව තුළ අපට දකින්න ලැබෙනවා. ඒත් එක්කම දෙවන ධර්ම සංගායනාවට එනකොට අධර්මවාදී සසුනේ නිර්වාහ ශාසන සෝදනයක් ඇති කිරීමට අවශ්‍යතාවයක් වුණා. විශේෂයෙන් ධර්මාශෝක රජතුමාගේ මඟ පෙන්වීම මත ඒකට ඇති වුණු භික්ෂුන් වහන්සේලාගේ ලාභ අපේක්ෂාවෙන් පැවිදුණු පිරිසක් සසුන්ගතව සිටි නිසා එහිදී විශේෂයෙන්ම අභිධර්ම පිටකය සූත්‍ර විනය අභිධර්ම වශයෙන් ත්‍රිපිටකය වෙන හඳුනාගත්මත් සමගම මොග්ගලීපුත්තිස්ස මහරහතන් වහන්සේ විසින් අභිධර්ම පිටකයට කතාවත් උපකරණය ඇතුළත් කොට උන්වහන්සේ එය සකස් කර එහිදී පරවාද සකවාද වශයෙන් උන්වහන්සේ විවිධ ආකාරයෙන් ධර්මයට අනුගත පරිදි කොටස් ඇතුළත් කොට කතාවත් උපකරණය අභිධර්ම පිටකයට ඇතුල් කර එහිදී සත්ත ප්‍රකරණය බවට ධම්ම සංගීණී ප්‍රකරණය, විභංග ප්‍රකරණය, ධාතු කතා ප්‍රකරණය, පුද්ගල පඤ්ඤාති ප්‍රකරණය, කතාවත් උපකරණය, යමක ප්‍රකරණය, ප ဋ ාණ ප්‍රකරණය වශයෙන් දැන් අභිධර්ම පිටකයේ අභිධර්ම කෘති 7ක් අපට හඳුනා ගන්න පුළුවන්. ඒත් එක්කම තමයි ශාසනික තත්ත්වයේ අවුල් සහගත වීම හා භික්ෂු වේශයෙන් ගත්තොත් බහුල වීම නිසා සිල්වත් භික්ෂුන් වහන්සේලා වසර 7ක් පොහොය කර්ම ආදී කිරීම වැළකීලා හිටියා. ඒ නිසා අවසානයේදී එය පොහොය කර්ම කිරීම සඳහා සුදුසු වාතාවරණයක් ගොඩනැගීම ධර්මාශෝක රජතුමාගේ ධර්ම විජය ප්‍රතිපත්තියට අනුව ථේරවාදී ධර්මයේ දේශාන්තර ව්‍යාප්ත කිරීමට කටයුතු කළා. ඒත් එක්ක එහි රටවල් 9කට බුදුරජාණන් වහන්සේගේ ධර්ම ප්‍රචලිත කිරීමට ධර්මාශෝක රජතුමා මූලිකත්වයේ ගත් බව දෙවන ධර්ම සංගායනාවේ ප්‍රතිඵල වශයෙන් අපට හඳුනා ගන්න පුළුවන්. එහිදී ප්‍රදේශ 9කට ධර්ම දූතයන් වහන්සේලා අරගෙන යනවා. එහිදී කාශ්මීර ගන්ධාර දේශයට මජ්ජත්තික තෙරුන් වහන්සේ දේශනා කරන්නේ ආසවිසෝකම සූත්‍රය. මහේස මණ්ඩලයට මහාදේව තෙරුන් වහන්සේ දේවදූත සූත්‍රයෙන් ධර්ම දේශනා කරනවා. ඒ වගේම තමයි වනවාසී දේශයට වැඩි රාක්කිත තෙරුන් වහන්සේ අනමතග්ග සූත්‍රයෙන් ධර්ම දේශනා කරනවා. අපරාන්ත දේශයට වැඩි යෝනක ධම්මරක්ක තෙරුන් වහන්සේ අග්ගිකක් කන්දෝපන සූත්‍රය. ඒ වගේම තමයි මහා නාරද කස්සප ජාතකයේ පදනම් කොටගෙන මහා ධම්මරක්ක තෙරුන් වහන්සේ මහා රට්ට දේශයේදී ධර්ම දේශනා කරනවා. යෝනක රට්ට මහා රක්ක තෙරුන් වහන්සේ යෝනක රට්ටේදී කාලකරාම සූත්‍රයෙන් ධර්ම දේශනා කරනවා. හිමවන්ත ප්‍රදේශයට වැඩි
මජ්ක්‍ධිම තෙරුන් වහන්සේ ධම්මචක්කප්පවත්තන සූත්‍රයෙන් ධර්ම දේශනා කරනවා. සරණ භූමියට වැඩි සෝනෝත්තරයන් දෙනුන් වහන්සේලා බ්‍රහ්මජාල සූත්‍රයෙන් ධර්ම දේශනා කරනවා. ඒ වගේම තමයි තම්බපන්නි එහෙමත් නැත්නම් ශ්‍රී ලංකාවට පැමිණි මිහිඳු මහරහතන් වහන්සේ චුල්ලහත්ථිපදෝ සූත්‍රයෙන් ධර්ම දේශනා කරනවා. මෙලෙස රටවල් 9ක් පුරාවට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ විවිධ දේශාන්තර කරා ප්‍රචලිත කිරීමට ධර්මාශෝකයතුමා තෙවන ධර්ම සංගායනාවේදී උත්සුක වෙනවා. ඒත් එක්කම මාතලේ අලු විහාරයේදී ධර්ම සංගායනාවක් පැවැත්වීමට හේතුව අපි සරලව කතා කළා. ඒත් එක්කම පරියත්තේවත් ත්‍රිපිටක බුද්ධ වචන ආරක්ෂා කර ගැනීමට මුල් තැන දිය යුතු ආකල්පය සමාජයේ ඇති වුණා. පසුකාලීන තේරවාදී බුද්ධම අභාවයට ගිය අවස්ථාවක නැවත ස්ථාපිත කිරීමට මේ ග්‍රන්ථ උපකාරී වුණා. ලෝකේ වෙනත් රටවල තේරවාදී ධර්ම අභාවයට ගිය අවස්ථාවලදී නැවත ස්ථාපිත කිරීමට මේ සුරක්ෂිතව ලංකාවේ තිබුණු ග්‍රන්ථ උපකාරී වුණා. බුදුදහම ව්‍යාප්ත වූ බටහිර රටවල පවා විවිධාකාරයෙන් පොතපත බෙදා හැරීමට මේ ග්‍රන්ථ උපකාරී වුණා. ඒ වගේම තමයි එංගලන්තයේ පාලි ග්‍රන්ථ සමාගම අපි කියනවා පාලි ටෙස්ට් සොසයිටි කියන එක. පිටවීම සඳහා එමගින් පාලි ත්‍රිපිටකය ඉංග්‍රීසි භාෂාවට පත් කිරීම ඉදී විශේෂ පුරෝගාමී හැටියට කටයුතු කළා. රීඩ්ස් ඩේවිඩ් මැතිතුමා ඒ වගේම රීඩ්ස් ඩේවිඩ් මැතිණිය මේ අය තමයි පාලි ටෙස්ට් සොසයිටි කියන එක 1920 ගණන් වල වගේ කාල පරාසයක් තුල මේ කෘති සකස් කර ලෝකෙට බෙදා දෙන්නේ. ඒ වගේ විශාල සේවයක් අද පවා ලෝකයේ විවිධ රටවල ප්‍රචලිත වෙන්නේ මේ ග්‍රන්ථ ආරූඪ කිරීමේ ප්‍රතිඵලයක් හැටියට. මේ ආකාරයෙන් තේරවාදී ධර්ම සංගායනාව තුනක් මුලින්ම පැවැත්වුණා. ලංකාවේ පුස්තක ආරූඪ සංගීතයත් සමග ධර්ම සංගායනාවක් තුළ ධර්මයේ සුරක්ෂිත පැවැත්මේ යම් ආකාරයේ කාරණාවන් ගණනාවක් සිදු වුණා. ඒ නිසා මේ පාඩමේදී අපි අවධානය යොමු කළේ බුද්ධසසුනේ අර්බුදකාරී අවස්ථා මතුවීට සංගායන පැවැත්වෙනවා. අර්බුද සමතයකට පත් කර ගැනීමට හැකි වූ බව හඳුනා ගන්න. ඒ වගේම තමයි තේරවාදී සංගායනාව තුනක් ಭಾರತයේ මුල් කොටගෙන පැවැත්වලා තියෙනවා. මාතලේ අලු විහාර සංගායනාව ත්‍රිපිටකයේ ග්‍රන්ථාරූඪ කර බව. ඒ නිසා මේක පුස්තකාරූඪ සංගීතය කියලාත් කියනවා. බුද්ධසසුනේ චිරස්ථිතියට සංගායනා හේතු බව අපට පිළිගන්න පුළුවන් දැන්. සසුන තුළ උද්ගත වූ කාලීන ගැටලු සිනා ගැනීම සඳහා සංගායනා හොඳ විසඳුමක් වශයෙන් බුදුරජාණන් වහන්සේ අනුමත කර තිබුණා. ඒ වගේම තමයි අවසානයේ දරුවා අපි තේරුම් ගන්න ඕනේ ගැටුමක් ඇති වුණු තැන අවියාවේ දහමෝරාගේ කෑකෝ ගහගෙන නුසුදුසු චර්යාවන්ගෙන් හැසිරෙනවට වඩා ඒ සියලුම දෙනා ළඟට ප්‍රවේශ වෙමින් ඔවුන්ට ඇහුම්කන් දෙමින් සුවදව සාකච්ඡා මගින් ඒවා විසඳාගෙන චිරාත් කාලයක් සාමයෙන් සතුට පවත්වාගෙන මෙත්තා කරුණා මුදිතා යන ආකල්ප පෝෂණය කරගන්නේ සමාජය තුළ යහපත්ව ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් ගොඩනගා ගන්නත් අපිට මේ උපහැරණයක් බවට පත් කරගන්නට පුළුවන්. ඒත් එක්කම මේ පාඩමට අදාළව ක්‍රියාකාරකම් ටිකක් තියෙනවා. ඔබට මේ ප්‍රශ්න 13ක් අඩංගු වෙනවා. මේ 13ට පිළිතුරු සපයන්න පුළුවන්. ඒ වගේම ඔබේ පෙළපොතේ තව ප්‍රශ්න තියෙනවා. මේ කරුණු කාරණාවන් ඉතා සරලවයි සාකච්ඡා කළේ. ඔබට පුළුවන් මේ සියල්ලටම පිළිතුරු සපයන්න. එමනම් අපි අලුත් පාඩමකින් නැවත හමු වෙමු. ඔබට සුබ දවසක්. තෙරුවන් සරණයි.